chess open tricks බහුලව හමු වෙන ස්ටෑන්ඩ් ඩිෆෙන්ස් එකේ ප්‍රධානම වේරියේෂන්ස් ගැන දල අවබෝධයක් තමයි මේ වීඩියෝ එකෙන් මම ඔයාලට ලබා දෙන්නේ. ඊට පස්සේ අපි ඉදිරි වීඩියෝස් වලදී තියරි තවදුරටත් ගැඹුරින් සාකච්ඡා කරමු. ඉතින් open tricks ගොඩක් අද වීඩියෝ එකේ තියෙනවා. එහෙනම් සම්පූර්ණ වීඩියෝ එකම බලන්න. එකම open trick එකක්වත් මග හරගා ගන්න එපා. Ruy Lopez අපේ ටබියා පොසිෂන් එකට අපි ආවට පස්සේ අපිට රෙඩා කරනවා D6. මෙන්න මේකට තමයි ස්ටෑන්ඩ් ඩිෆෙන්ස් එක කියලා කියන්නේ. පළවෙනි චෙස් ලෝක ශූරයා 13 වතාවක් වර්ෂ 1894 ඉඳලා 1899 දක්වා කළු පිළ විදියට මේ අදීම try කරලා තියෙනවා. මේ variation එක try කරලා තියෙනවා. යාට ගෞරවයක් විදියට තමයි මේ ස්ටෑන්ඩ් ඩිෆෙන්ස් කියන නම මේ variation එකට ලබා දීලා තියෙන්නේ. මත ස්ටෑන්ඩ් variation එක Ruy Lopez එකේ. ඒ වගේම දෙවනි චෙස් ලෝක ශූරයා එමැනුවෙල් ලාස්ක වර්ෂ 1894 ඉඳන් 1924 විතර වෙනකන් 11 සතාවක් සුදු පිළ විදියට මේකට එරෙහිව ට්‍රේඩා කරලා තිනවා. ඉතින් තරඟ 11කින් තරඟ 7ක් ලකුණු ලබා ගන්න දෙවෙනි චෙස් ලෝක ශූරයා එමැනුවෙල් ලාස්කට හැකියාව ලැබිලා තියෙනවා. ඒ වගේම පළවෙනි තරඟය ගත්තට පස්සේ සයික්බර්ඩ් ටරාෂ් සහ ජේ බ්ලැක්බර්න් කියන ට්‍රේඩර් ගෑන් දෙදෙනා අතර වර්ෂ 1890 දී තමයි මේ ස්ටෑන්ඩ් ඩිෆෙන්ස් එක ආරම්භය වෙන්නේ. කළු පිළ මේක පළවෙනිම ට්‍රේඩා කරන වර්ෂ 1890 දී. ඊට පස්සේ මේක කාල 3ක් ජනප්‍රිය වෙලා තියෙනවා චෙස් ලෝකේ. පළවෙනි කාලේ තමයි ලෝක ශූරයා ස්ටෑන්ඩ්ස් මේක භාවිතා කරන ගත්ත කාලේ වර්ෂ 1894 ඉඳන් 1899 දක්වා. ඉතින් තරඟ 13කදී කළු පිළ විදිහට ඒක try කරපු හින්දා තමයි ජනප්‍රිය වුනේ. ඊට පස්සේ චෙස් ඕපන්ස් වල පෙරලියක් වුණ කාලේ වර්ෂ 1970 ඉඳන් 1980 විතර වෙනකන් මේක ජනප්‍රිය වෙලා තිනවා. ඊට පස්සේ 2004 ඉඳන් 2007 වෙනකන් මේ ආරම්භක ක්‍රමය ජනප්‍රිය වෙලා තිනවා. ඊට පස්සේ টොප් ලෙවල් එකේ මේක හොයාගන්න අමාරුයි. කොහොම හරි 2021 මෙගා ඩේටාබේස් එකේ ගේම්ස් 321ක් විතර තමයි තියෙන්නේ. ඉතින් එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් කළු පිළ මේක දැන් වර්තමානයේදී තාමත් අඩුයි භාවිතා කරනවා টොප් ලෙවල් එකේ. ඉතින් ඕක තමයි මේකේ තියෙන හැඳින්වීම සහ ඉතිහාස කතාව. ඉතින් මයිකල් ඇඩම්ස් ඊට පස්සේ ඇලෙක්සි ෂිරෝ වගේ ට්‍රේඩර්කෝ මේ ස්ටෑන්ඩ් ඩිෆෙන්ස් එකට එරෙහිව ගොඩක් හොඳ ලකුණු ප්‍රමාණයක් ලබාගෙන තිනවා. ඇලෙක්සි ෂිරෝ ග්‍රෑන්ඩ් මාස්ටර්යා ලකුණු 2.5ක් ලබාගෙන තිනවා ගේම්ස් 3කින් සුදු පිළ විදියට ට්‍රේඩා කළා. ඒ වගේම මයිකල් ඇඩම්ස් ට්‍රේඩා කරපු එකම තරගයක් සුදු පිළ විදියට ජයග්‍රහණය කළා දිනවා. ඉතින් මේ වගේ කරුණු ගත්තට පස්සේ 60ක් වැඩිපුර ලකුණු ප්‍රමාණයක් ලබාගෙන තිනවා සුදු පිළ මේ වේරියේෂන් එකට එරෙහිව. කළු පිළට මේ පිහිටීමේදී ඇදීම් 3යි ට්‍රේඩා කරන්න පුළුවන්. ප්‍රධාන ඇදීම් 3ක් සුදු පිළ D4 try කරාට පස්සේ D4 තමයි ඔය try කරන්න ඕන. වෙනත් ඇදීමක් උත්සාහ ගන්න එපා ස්ටෑන්ඩ්ස් එකට එරෙහිව. එක ඇදීමක් වඩ බලා ගන්න පුළුවන් බිෂප් G4 මේක අතිශය අසාර්ථකයි. ඒ වගේම පෝන් ගෙන් මේ D4 කොටු වෙන පෝන් ගන්න එකත් එච්චරම සාර්ථකයි කියලා හඳුන්වන්න බෑ. කොහොම හරි බිෂප් D7 තමයි අතිශයින්ම සාර්ථක ඇදීම් විදිහට සලකන්නේ. 142ක් විතර කළු පිළට තරඟේ පවත්වා ගන්න හැකියාව ලැබලා දින ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න හැකියාව ලැබලා දින. කොහොම හරි ඒකට ආසන්න වශයෙන් ජය පරාජය වීම ගොඩක් අඩු ආරම්භක ක්‍රමයක් නිසා සුදු පිළට ඒ ඇදීම් පවා වාසි සහගතයි. අතරම මේ D4 උත්සාහ කරන්නේ ඇයි? මේ D4 උත්සාහ කිරීමේ අදහස මත තමයි මේ ඇදීම් තුනම ක්‍රියාත්මක වෙන්නේ. D4 උත්සාහ කිරීමේ අදහස වෙන්නේ මුලින්ම සුදු පිළ හදනවා මේ නයිට් එක කපන්න. චෙක් එකක්. ඉතින් පෝන් ගෙන ගන්න එක අනිවාර්යයි. ඊට පස්සේ සුදු පිළ ගන්නවා මේ E5 කොටු වෙන පෝන්. හදිසියවත් E5 කොටු වෙන පෝන් කැපුවේ නැත්නම් සුදු පිළ පෝන් කෙනෙක් ගොඩක් වෙලාවට වාසිදායක වෙනවා. හැබැයි පෝන් කැපුවොත් එහෙම queen සිදු කරන්නේ එහා පැත්තේ කළු පිළේ queen එක කපනවා. ඊට පස්සේ queen exchange කරලා පස්සේ knight ගෙන් ගන්නවා E5 කොටු වෙන අනාරක්ෂිත පෝන්. ඊට පස්සේ C6 කොටුව සහ F7 කොටුව දුර්වලතාවයක්. ඉතින් රජතුමාට E8 කොටුවට ගමන් කරන්න වෙනවා. ඊට පස්සේ C6 පෝන් කපලා ඉවත් කරගන්නවා. සමහර ලාවට බිෂප් B7 වගේ ඇදීම් එන හින්දා එහෙම කරේ නැතුණත් සුදු පිළ ගොඩක් ඉදිරියෙන් ඉන්නවා. මම මේ මොකද්ද කියලා පෙන්නන්නම්. අපි හිතමු සරල ඇදීමක් මේ පිහිටීමේදී A6 වගේ. මෙතනදී අපි මුලින්ම knight එක ගන්නවා. අපේ සරසම ක්‍රියාත්මක කරනවා පෝන් ගෙන් ගන්න. ඊට පස්සේ අපි E5 කොටු වෙන පෝන් ගන්නවා. මෙයා අපේ පෝන් කැපුවොත් එහෙම මෙන්න මේ විදිහේ exchange එකක් වෙලා අපි attack කරන F7 සහ C6 කියන කොටු දෙකටම. ඉතින් king 8 දෙක ට්‍රේඩා කරලා පස්සේ අපි මේ පෝන් ගන්න යන්නේ නැහැ. ඒ වෙනුවට අපි ට්‍රේඩා කරන්නේ bishop f4 එහෙම නැත්නම් knight c3 වගේ ඇදීමක්. ඉතින් මෙතෙන් දුවාට කැමති ඇදීමක් උත්සාහ කරලා බලන්න පුළුවන්. මම නම් ආසයි පෞද්ගලිකව මේ පොසිෂන් එකේදී bishop f4 උත්සාහ කරන්න. ඉතින් මේ අපි කතා කරේ ඇදීමේ අදහස d4 ඇදීම. ඉතින් මේ අදහස ක්‍රියාත්මක කරන්න දෙන්නේ නැති ඇදීම් තුන තමයි කිව්වේ bishop g4, e-cut d4 සහ bishop d7. අපි මුලින්ම බලමු මේකේ තියෙන ප්‍රධාන වේරියේෂන්ස් මොනවද කියලා. ප්‍රධාන වේරියේෂන්ස් වල තියරි කොටස් අපි ඉදිරි වීඩියෝස් වලදී සාකච්ඡා කරනවා. මුලින් බලමු වේරියේෂන්ස් මොනවද කියලා. ප්‍රධානම වේරියේෂන් එක විදිහට සලකන්නේ bishop d7 ඇදීම. මෙතනදී ඔයා සිදු කරන්න ඕන දේ තමයි knight c3 ඇදීම. දැන් කළු පිළ මේ පෝන් ගන්නවා.
එතකොට ඔයා නයිට් ගෙන ගන්න ඕන. නයිට් ගෙන ගත්තට පස්සේ කළු පිළ දැන් එයාගේ අඳුරු පැහැති කොටවල ගමන් කරන බිෂොප් අවහිර වෙලා ඉන්න හින්දා එයා පිටතට ගන්නවා G6 හරහා ෆියන්චෙටෝ පොසිෂන් එකක් හදලා කළු පිළේ කිං සයිඩ් එක. මෙතනදී ඔයා සිදු කරන්න ඕන දේ තමයි බිෂොප් E3 යදීම. ඊට පස්සේ බිෂොප් G7 කොටුවට ආවට පස්සේ ෆියන්චෙටෝ පොසිෂන් එකකදී ඔයා ඉක්මනටම මේ කොටුවට බිෂොප් යවන්න ඕන. මෙතෙන්දී ඔයාලට පුළුවන් Queen D2 try කරන්න. ඊට පස්සේ knight F6 හරහා සාමාන්‍ය තරඟයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි බිෂොප් E3 වලට පස්සේ කළු පිළ knight F6 උත්සාහ කරොත් අපේ අර කලින් පෙන්නපු පිහිටීමටම ගමන් කරන්න පුළුවන් Queen D2 බිෂොප් G7 නැදීම වලට පස්සේ. ඉතින් මම අර variations දෙකේදීම පෙන්වන එකම පිහිටීම. හැබැයි ඇදීම් දෙක විතරයි පොඩ්ඩක් වෙනස් වෙන්නේ. මෙතනදී ඔයා උත්සාහ කරන්න ඕන මේ knight එක කපන්න. ඊට පස්සේ B pawn rank ගත්තොත් එහෙම ඔයා try කරන්න බිෂොප් H6 ඇදීම. ඔයාගේ අරමුණ වෙන්නේ කළු පිළේ පිහිටීමේ දුර්වලතා හදන එක. දැන් අපි දුර්වලතා කිහිපයක් හදුවා සෙබළ වේහේ කළු පිළේ queen side එකේ C5 එකට දිත්ත pawn වලින් වගේම A7 කොටු වෙනවා තනි වෙච්ච pawn කෙනෙක්. ඉතින් අපේ chess tips සම්බන්ධ වීඩියෝ එක බලන්න තම බලන්න මේ සෙබළ වේහේ දුර්වලතා වලට කොහොමද දඩුවම් කරන්න කියලා මම විස්තර කරලා තියෙනවා. දැන් එන කාඩ් එක ක්ලික් කරලා ඉවර. මෙතනදී කළු පිළ කාසර් කරොත් එහෙම යාගේ පිහිටීම තවදුරටත් දුර්වල වෙනවා. ඉතින් ඒ හින්දා bishop exchange කරනවා. දැන් queen cut h6 වලට පස්සේ queen attack කරනවා. queen යනවා ආරක්ෂාවට d2 කොටුවට. දැන් කාසර් කරත් එච්චරම ආරක්ෂාවක් නැහැ මෙතන g7 කොටුව දුර්වල හින්දා. ඉතින් සුදු පිළ කාසර් කරන්නේ queen side එකේ. දැන් c5 හරහා අපේ knight එක attack කරලා පස්සේ knight යනවා f3 කොටුවට. ඊට පස්සේ rook b8 වලට අපේ ප්‍රතිචාරය වෙන්නේ h3 knight එලවනවා. ඊට පස්සේ queen h6 ඇදීම. ඉතින් මේක ලොකු attack එකකට ගමන් කරන variation එකක්. උත්සාහ කරලා බලන්න. මෙතෙන්දි try කරනවා knight g5 ඇදීම. කොහමද ගොඩක් හොඳ attack එකකට ගමන් කරනවා. එදින ඔයා මෙතනදී මතක තියාගන්න ඕන වෙන්නේ ඇදීම් 12ක් විතර යනකම් විතර. කියන්නේ knight f6 queen d2 bishop ආවට පස්සේ ඔයා knight එක ගන්නවා. pawn ගෙන ගත්තොත් එහෙම bishop a6 ඊට පස්සේ මේ exchange කිරීමට පස්සේ queen d2 මේ ටික මතක තියාගත්තාම ඇති. අනිත් ඇදීමට මතක තියාගන්න පුළුවන් නම් මතක තියාගන්න. ඒක අනවශ්‍ය දැනුමක් වෙන්නත් පුළුවන් සමහරට. මොකද නිර්වද්‍ය මැදීම හැමතිස්සෙම වගේ ප්‍රතිවාදයේ උත්සාහ කරන්නේ නැහැ. හින්දා අපි කලින් වීඩියෝ එකදී කිව්වා නිර්වද්‍ය මැදීම try කරන්නේ නැති හින්දා ඒකට විසඳුම chess tip එකක් විතර මේ වීඩියෝ බලනකම් දැන් යන කාඩ් එක ක්ලික් කරලා බලන්න. ඔයාගේ openings තවදුරටත් ඒක improve කරන්න ගොඩක් හොඳ tip එකක් trick එකක් වේවි. ඒ opening trick එක අනිවාර්යෙන් බලන්න දැන් යන කාඩ් එක ක්ලික් කරලා. එදින ඕක තමයි ප්‍රධානම variation එකේ කතාව. ඉතින් මේකේ දැන් අනු කොටස් තියෙනවා ගොඩක් සාකච්ඡා කරන්න. ඒවා අපි සාකච්ඡා කරනවා ඉදිරි වීඩියෝස් වලදී. කොහොම හරි ඕක තමයි කතාව මේ ප්‍රධානම variation එක. ඊට පස්සේ බලමු අනු variations මොනවද කියලා. ඒක d4 ඇදීම අතරම මේ ගමන් කරනවා Philidor defense එකට. Philidor defense එකේ queen cut d4 variation එක අපිට යන්න පුළුවන්. කැමති නම් එහෙම නැත්නම් වඩාත් හොඳයි knight cut d4 variation එකට ගමන් කරමු. මෙතනදී කතා කරන්න තියෙන කරුණු මම Philidor defense එකට සම්බන්ධ වීඩියෝ එකකදී සාකච්ඡා කරන්නම්. දැනට main line ටික විතරක් පෙන්නන්නම්. දැන් කළුපේ ප්‍රධාන ප්‍රතිචාරය bishop d7 වෙනත් ඇදීම try කරොත් ගොඩක් වෙලාවට c6 කොටුවේ ලොකු ප්‍රශ්නයක් මතුවෙනවා. ඊට පස්සේ අපි ඇදීම knight c3 knight f6 එකට අපි castle කරනවා. මෙතනදී bishop e7 try කරාම අපි knight එක ගන්නවා. අපේ knight ගෙන් b pawn rank ගත්තොත් bishop d3. ඒ වගේම තමයි b pawn rank ගන්න නැතුව bishop ගෙන් ගත්තොත් අපි bishop exchange කරලා queen side එක සබල වේ දුර්වල කරලා try කරනවා f4 ඇදීම. ඊට පස්සේ castle කරාට පස්සේ bishop e3 මේ ඇදීම වල අදහස් එකම ඉදිරිපත් කරනවා Philidor defense සම්බන්ධ වීඩියෝ එකේදී. මේකට මම ඒක කාලේ නාස්ති කරන්නේ. ඒ වගේම තමයි දැන් එක variation එකක් වෙනවා මෙතනදී අපේ knight කැපුවොත් d4 කොටට ඇවිල්ලා අපිට පුළුවන් මුලින් bishop exchange කරලා queen එක ගන්න. ඊට පස්සේ bishop e7 වලට පස්සේ rook d1 දැන් castle කරාම e5 හරහා ගොඩක් හොඳ තරගයක් ලබා ගැනීමේ අවස්ථාවක් තියෙනවා. ඉතින් අපි මේ සාකච්ඡා කරේ Philidor එකට ගියොත් කොහොමද ට්‍රේඩා කරන්න කියලා knight cut d4 හරහා. ඒ වගේම දැන් queen cut d4 හරහා Philidor එකට ගියොත් එහෙනම් bishop d7 තමයි ඇදී. ඊට පස්සේ ඔයා මේ knight ගන්න. bishop ගෙන් ගත්තාම knight c3 උත්සාහ කරන්න. දැන් knight f6 හරහා king side එක castle එක සූදානම් කරාවේ. bishop g5 bishop e7 වලට පස්සේ queen side එකෙන් castle කරන. king side එකෙන් මෙයා castle කරාවේ. rook h1 ඊට පස්සේ rook e8. මෙතනදී මම හිතනවා උත්සාහ ගන්න හොඳයි. bishop h4 ඇදීම king b1 සාමාන්‍යයෙන් ට්‍රේඩා වෙලා තියෙන අදින් හැබැයි ඒක එච්චරම සාර්ථක වෙලා නැහැ. ඔයා උත්සාහ කරන්න මේ පිහිටීමේදී bishop h4 ඇදීම b5 wing attack එකක් આવොත් ඔයා wing attack එකට දක්වන්න පුළුවන් ශක්තිමත් ප්‍රතිචාරය දන්නවා center එක attack කරන එක. ඒක නර අපි කලින් කාඩ් එකේ පෙන්නපු chess tips සම්බන්ධ වීඩියෝ එකේදී ගැඹුරෙන් සාකච්ඡා කරා. ඇයි මේක වැඩ කරන්නේ, ඇයි මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයා try කරන්න තියෙන e5 ඇදීම මෙතනින් එහාට ඔයා analyze කරලා බලන්න. මේක එතනින් open එක ඉවරයි. ඉතින් ඊට පස්සේ middle game position එකක් ඒක analyze කරලා බලන්න.
මෙතෙන් තමයි නයිට් ගෙනුම් ගන්න ඕන. ඊට පස්සේ මේ G2 කොටුවේ පෝන් එක පුංචි ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒ ගැන අපි ඇනලයිසිස් සම්බන්ධ ෆීල්ඩ් ඩිෆෙන්ස් එකේ වීඩියෝ එකේදී කතා කරනවා කොහොම හරි. ඔයාලා මේක ඇනලයිස් කරලා බලන්න ට්‍රේඩර් කරන කල. ඉතින් අපි කතා කරේ E-cut D4 variation එක ගැන. මෙතන දැන් E-cut D4 variation එක ගැන අපි ගොඩක් කතා කරනවා ඉදිරියේදී. මොකද මේකේ තියරි කොටස් ගොඩක් තියෙනවා. ඊට පස්සේ අවසාන වශයෙන් අපි කතා කරනවා bishop G4 variation එක ගැන. මෙතන අපි D4 try කරනවා bishop G4. මේ variation එක ගත්තට පස්සේ ගොඩක් වෙලාවට සුදු පිළට ඉතාමත් වාසි සහගත ඇදීම. ඒකට හේතු කිහිපයක් තියෙනවා. එකක් තමයි මේ bishop G4 ඇදීම අපි හිතන තරම්ම ආරක්ෂිත ඇදීමක් නෙමෙයි. C6 කොටුවේ නැට්ට අපි අර එල්ල කරන හදන තර්ජනය නිසා. ඉතින් මෙතනදී බහුල වශයෙන්ම ට්‍රේඩර් කරලා තියෙන නයිට් පින්නලා ඉන්නේ. ඉතින් ඒකට බහුල වශයෙන්ම ට්‍රේඩර් කරලා තියෙන මේ D-cut T5 ඇදීම ට්‍රේඩර් කරන්න පුළුවන්. එහෙම නැත්නම් නයිට් C3 ඇදීම උත්සාහ කරන්න පුළුවන්. ඉතින් මම නම් පෞද්ගලිකව ආසාව මේ පෝන් ගන්නවා නම් ඊට පස්සේ D pawn රෑන් ගත්තොත් එහෙම ඔයා try කරන්න ඕන queen D5 ඇදීම. මෙතන අපේ knight කැපුවොත් එහෙම ඔයා මොකද කරන්නේ? ඔයා try කරන්න ඕන bishop cut C6 B cut C6 වලට පස්සේ queen cut C6 ඇදීම රජතුමාට ගමන් කරන්න වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් knight C3 හරහා තරගය පවත්වාගෙන යන්න. එහෙම නැත්නම් සරලවම මේ bishop ගන්නත් පුළුවන්. නෑ මේ knight C3 try කරන්නේ. මෙතනදී අපි සිදු කරන දේ තමයි ඔයා හිතන bishop ආරක්ෂා වුණා කියලා. ඔයාට පුළුවන් knight D5 හරහා අති විශාල attack එකකට. මේක තමයි හේතුව. එතන කොහොම හරි මෙතන රජතුමාට ගමන් කරන්න පුළුවන් නෑ. ඒකට queen එක ගන්නවා. ඊට පස්සේ queen ජයග්‍රහණය කරනවා. එතන ඔය කරුණු කරනවා තියෙනවා. ඒ වගේම දැන් E4 කොට වෙන pawn ගත්තොත් ඔයා knight ගෙන් ඉතින් කාටට ප්‍රශ්නයක් මතුවේ. ඇයි මෙතන එහෙම ගන්න බැරි කියලා ගන්න පුළුවන්. එච්චරම සාර්ථක නෑ අර ඇදීම තරම්. හැබැයි සාර්ථකයි සුදු පෙළ ගොඩක් ඉදිරියෙන්. එතන ඔයා bishop G4 ඇදීමට අපි කොහොමද ට්‍රේඩර් කරන්නේ කියලා මම දරලා අදහසක් කරගෙන මේක තියර කොටස් තියෙනවා. ගොඩක් සාකච්ඡා කරා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාට ඉගෙන ගන්න ලැබුණා. ස්ටෑන්ඩ් ඩිෆෙන්ස් එක කියලා කියන්නේ මොකක්ද? ඒකේ ප්‍රධාන වේරියේෂන්ස් ටික මොනවද? අපිට පාවිච්චි කරන්න පුළුවන් ඕපන් ට්‍රික්ස් කීපයක් මම අරගෙන ආවා. එතන තායුට්ටක් ඕපන් ට්‍රික්ස් ටෙම් අරගෙන ඔයාට දැන් මේ භාවිතා කරන ට්‍රික්ස් ටික ඔයාට රිජුව භාවිතා කරන්න පුළුවන්. ඔයා D4 try කරාම ඔයාගේ ප්‍රතිවාදය knight F6 try කරු. ඔයාගේ පළවෙනි ට්‍රික් එක වෙන්න ඕන. ඔයා මේ E5 pawn ගන්න. ඊට පස්සේ knight ගෙන් E4 කොට වෙන්න pawn ගත්තොත් ඔයා try කරන්න queen D5. ඊට පස්සේ මේ knight එනවා C5 කොටුවට. දැන් ඔයාට පුළුවන් knight G5 හරහා විශාල ගේම් එකක් පවත්වාගෙන යන්න. ඒක පළවෙනි ට්‍රික් එක. දෙවෙනි ට්‍රික් එක වෙන්නේ ඔයාගේ pawn ගත්තොත් එහෙම ඔයා queen exchange කරන ඊට පස්සේ රජතුමාගෙන් ගත්තට පස්සේ මෙතන queen side එකේ සෙබළු විහිය දුර්වල කරලා knight ගෙන් ගන්න pawn. ඒක තමයි දෙවෙනි ට්‍රික් එක. තුන්වෙනි ට්‍රික් එක තමයි මෙතනදී bishop E7 උත්සාහ කරොත් එහෙම ඔයාට පුළුවන් මුලින් සෙබළු විහිය දුර්වල කරලා ඉන්න ඊට පස්සේ E5 කොට වෙන්න pawn ගන්න. F6 ඇදීම අනිවාර්ය ඇදීමක්. ඊට පස්සේ ඔයාට පුළුවන් pawn කෙනෙක් ජයග්‍රහණය කරන්න. හතරවෙනි ඕපන් ට්‍රික් එක වෙන්නේ මේ පොසිෂන් එකේදී ඔයාගේ ප්‍රතිවාදය අපි හිතමු G6 ඇදීම උත්සාහ කරා කියලා. මෙතෙන් තව E5 කොට වෙන්න pawn ගන්නවා. ඊට පස්සේ දැන් පුංචි ප්‍රශ්න කිහිපයක් මතුවෙනවා bishop G4 ඇදීමත් එක්ක. මෙතෙන් තව queen side එකේ සෙබළු විහිය දුර්වල කරලා D6 කොට වෙන්න pawn ජයග්‍රහණය කරන්න ඕන. ඊට පස්සේ C pawn රෑන් ගත්තට පස්සේ try කරන්න H3 වගේ ඇදීමක් මේ bishop අයින් කළා දාන්න. ඊට පස්සේ ගොඩක් හොඳ තරගයක් ලබා ගන්න පුළුවන් සුදු පිළ විදියට knight C3 try කරන්න පුළුවන් මෙන්න මෙතනදී. ඉතින් ඔන්න මම open tricks විශාල සංඛ්‍යාවක් ඉදිරිපත් කරා වීඩියෝ එක අවසානයේ. මොකද වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලපු කෙනෙක්ට තමයි open tricks ටික මම පෙන්නන්න ඕන. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක YouTube එකෙන් download නොකර බැලුවා නම් ගොඩක් ස්තුතියි. මේ ස්ටයිල් ඩිෆෙන්ස් එකේ තියරි ගොඩක් තියෙනවා. අපිට වීඩියෝ 9ක් විතර යාවි මේක හරියටම ඉවර කරන්න. අපි ඒක මේ Ruy Lopez series එකෙන් ඉවර කරනවා. කියන්නේ මේ වීඩියෝ 9ම කොහොම හරි chess game එකක් analyze කිරීම සම්බන්ධ වීඩියෝ series එක ආරම්භ වෙනවා. ඒගොම opponent tricks සම්බන්ධ වෙනම වීඩියෝ series එකක් ආරම්භ කරනවා. ඒක chess tips සම්බන්ධ වීඩියෝ series එක මේ ඔක්කොම ඉදිරියට පවත්වාගෙන යනවා. කොහොම හරි Ruy Lopez එකේ මේ styles වීඩියෝ series එක තවත් දින කිහිපයකට පස්සේ තමයි ආපහු continue වෙන්නේ. මොකද මට දැඩි ලිම් ප්‍රමාණයක් ලැබෙලා තිනවා. කොහොමද chess තරගයක් analyze කරන්න කියලා වීඩියෝ series එක කරන්න කියලා ඒක කරලා ඊට පස්සේ Ruy Lopez වීඩියෝ series එකත් ගහන්න. එතකම් මේ lines ටික play කරලා බලන්න. මම main lines ටික වට ඉදිරිපත් කරා. ඉතින් ඒකට ප්‍රශ්නයක් නැහැ. මේක වට මුහුණ දෙන්න වුණොත් වඩා සාර්ථක සුදු පිළ විදියට උත්සාහ කරන්න ඕනේ. ඒ වගේම වැදගත්ම point එක කළු පිළ විදියට ස්ටයිල් ඩිෆෙන්ස් එක try කරන්න එපා. කිසිම අවස්ථාවක Ruy Lopez එකේ සුදු පිළට එරෙහිව ඒක වට අවශ්‍යයි. ඔයා try කරන්න ආකැංගල්ස් එක එහෙම නැත්නම් ඔයාට පුළුවන් try කරන්න මාෂල් එක
එහෙම නැත්නම් open Ruy Lopez එක close Ruy Lopez එක මේ වගේ try කරන්න පුළුවන්. ඒවා අපි කලින් වීඩියෝ එකේ සාකච්ඡා කරා. Ruy Lopez සම්බන්ධ part 1 එක බැලුවේ නැත්නම් මේ part 2 part 1 එක දැන් යන කාඩ් එක ක්ලික් කරලා බලන්න. එදින් ඔයා chess වලට සම්බන්ධ වුණේ කොහොමද කියලා මට පල්ලෙහා comment section එකේ දැනුම් දෙන්න. එයාගේ මම අපේ WhatsApp group එකේ නැත්නම් දැන් මම comment section එකේ link එකක් දාලා තියෙන link එක හරහා අපේ WhatsApp group එකත් එක්ක එකතු වෙන්න. ඒක වාට ගොඩක් දේවල් උගන්වනවා. ඉතින් මගේ SSC official IGS account එකේ මට හැකියාව ලැබුණ 2366 ලයිකස් රෙඩිනස් තියෙන කෙනෙක් පරාජය කරන්න. ඉතින් මට ලයිකස් එකේ දැනට 1900ක විතර රෙඩිනස් තියෙනවා. ඉතින් මම මේක 2200ට විතර අප් කරගන්න එක තමයි අරමුණ. එතකොට අර chess games analyze කිරීමේ කාර්යභාරයත් මට ඒක හරහා ඔයාලට ප්‍රායෝගිකව ඉදිරිපත් කරන්න පුළුවන්. ඒකෙන් කොහොම ප්‍රොග්‍රස් එකක් ලැබෙනවද කියලා. ඒ වගේම දැන් මෙතෙක් මම ක්‍රීඩා කරපු තැන වලින් බහුතරයක් මම මේ මෑත කාලින සති කිහිපය ඇනලයිස් කරලා නැහැ. ඉතින් එතකොට මටත් ඒක ගොඩක් ප්‍රයෝජනක් වෙනවා. නැවත ඔයාලට කියලා දීලා ඇනලයිස් කිරීම ආරම්භ කරන එක මගේ කෙස් තනක. එතන ඔන්න සම්පූර්ණ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. මම සම්පූර්ණ වීඩියෝ බලපුවාට ගොඩක් ස්තුතියි. ආයෙත් YouTube එකේ වීඩියෝ එක බලවනම් වීඩියෝ ලයික් කරන්න, subscribe කරන්න, SJS YouTube channel තාත් වීඩියෝ එක හම්බ හෙට රාත්‍රී 8ට